Architecture and lighting design කියන්නේ ඇත්තටම science, technology, art කියන තුනේ combination. Traditional lighting කියලා ගොඩක් වෙලාවට අදහස් කරන්නේ අපි ගොඩක් වෙලාවට light fittings කියන complete light fitting එකක් නෙමෙයි use කරන්නේ. එතකොට psychology එක කියන එක link වෙන්නේ අපි design කරන space එකේ user කොහොමද ඒ අපේ design එක feel වෙන්නේ කියන එක මත. ඊළඟ project එක අපි කතා කරමු Evans.lk YouTube channel එකට ආවිබෝන් කියලා අපදෙනෙක් මම පිළිගන්නවා. Evans.lk YouTube channel එකේ අපි කලිනුත් ඔයගලන්ට videos අරගෙන ආවා house construction ඒ වගේම house renovation වලදී ඔයගලන්ට ඕන කරන දේවල් පිළිබඳව ඒ වගේම වැදගත් කරුණු පිළිබඳව අපි මේ YouTube channel එකේ කතා කරා. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ architectural lighting design කියන මාතෘකාව ගැන. සමහරවිට ඔයගොල්ලෝ අහලා නැතුව ඇති මේ architectural lighting design කියන්නේ මොකක්ද කියලා. අපි බලමු මේ විතරම මේ වීඩියෝත් එක්ක රැඳිලා ඉතිරියොත් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්කම තියෙනවා architectural lighting design කියන්නේ මොකක්ද කියන එක ගැන. අද අපි වීඩියෝ එකේදී කතා කරන්නේ architectural lighting design කියන මාතෘකාව පිළිබඳව. අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්නේ තවදුරටත් මේ පිළිබඳව ඉන්ෆර්මේෂන් අපිට දෙන්න අපිත් එක්ක අද මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්නවා Candela Lighting Design Private Limited ආයතනයේ owner Mr. Nirusha. අපි අයිතිව පිළිගන්නවා මේ වීඩියෝ එකට. අපි අද එක්ක තමයි කතා කරන්න සූදානම් වෙන්නේ මොකක්ද architectural lighting design කියන්නේ කියන ගැන. ගොඩක් දෙනෙක්ට මේක ෆැමිලියර් සෙට් එකක් නෙමෙයි ෆැමිලියර් මාතෘකාවක් නොවෙන්න පුළුවන් architectural lighting design කියන එක. මොකද සමහරට house construction වලින් එහාට ගිහිල්ලා සමහරට restaurant එකක් ඒ වගේම public building එකක් design කරද්දී මේක අත්‍යවශ්‍ය කාරණයක් බවට පත් වෙනවා. අපි මුලින්ම වීඩියෝ එකේදී කතා කරමු මොකක්ද මේ architectural lighting design කියන්නේ. Architectural lighting design කියන්නේ ඇත්තටම science, technology, art කියන තුනේ combination එකක් විදිහට තමයි architectural lighting design එක අපි use කරන්නේ. එතකොට architectural lighting design එකක් කරන්න අපි මුලින්ම study කරන්න ඕනේ building එකේ architecture එක මොකක්ද? building එකේ interior design එක මොකක්ද? මොකක්ද ඒ design theme එක? මේ වගේ ගොඩාක් පැරාමීටර්ස් අපි ස්ටඩි කරලා මේ ආර්කිටෙක්චරල් ඩිසයින් එක ඩිලිවර් කරන්නේ. අපි ඊළඟට කතා කරමු දැනට ගොඩක් දෙනෙක් කතා කරන දේක් තමයි ට්‍රැඩිෂනල් ලයිටින් කියන එක. සමහරට ගෙදරක ලයිටින් කරද්දිත් මේ වගේ දේවල් පාවිච්චි කරනවා. මොකද්ද මේ ට්‍රැඩිෂනල් ලයිටින් කියන්නේ? ට්‍රැඩිෂනල් ලයිටින් කියලා ගොඩක් වෙලාවට අදහස් කරන්නේ අපි ගොඩක් වෙලාවට ලයිට් ෆිටින්ග්ස් කියන කම්ප්ලීට් ලයිට් ෆිටින් එකක් නෙමෙයි යූස් කරන්නේ. බල්බ් එකක් normal incandescent හරි CFL දැන් ගොඩක් අය CFL bulbs use කරනවා. ඒ කියන්නේ එයා වයරින් කරද්දී වයරින් points තියෙනවා. සමහරක් වෙලාවට ඒක ඩිසයිඩ් කරන්නේ හරි. මේ room එකට light points දෙකක් ඇති. මේ room එකට light points හතරක් ඇති. 2 4 8 ඔය වගේ number of light points ගැන තියලා වයරින් එකේදී light points ටික තියලා අපි ෆිනිෂ් කරද්දී house එක කඩේකින් bulbs ටිකක් ගෙනල්ලා fix කරනවා. ඕක තමයි traditionally වෙන දේ lighting design එකක් කියලා කතා කරන්නේ. නමුත් දැන් අපි ඊට වඩා house එකක් design කරන්නේ. ඊටත් එහාට restaurant එකක්, hotel එකක්, public building එකක්, එහෙම නැත්නම් public open space එකක් design කරද්දී ඊට වඩා lighting ගැන අපි හිතනවා. හිතලා ඊට එහාට ගිය complicated lighting design එකක්. ඒක හැබැයි complicated වුණාට ගොඩක් architecture එක්ක blend වෙච්ච integrated වෙච්ච lighting design එකක් තමයි අපි කරන්නේ. එතකොට ඒක හත්පසින්ම traditional lighting design එකට වඩා වෙනස්. ඒකේ benefits ඊට ගොඩක් එහාට අපිට ගන්න පුළුවන්. හරි ඒක විදිහට තමයි traditional lighting system කියන මොකක්ද කියන එක ගැන අපි දැනගත්තේ. අපි දැන් කතා කරමු මේ architectural lighting design වල තියෙන psychology එක මොකක්ද? විශේෂයෙන්ම ඇයි අපි මෙහෙම දෙයක් කරන්න ඕනේ? කොහොමද user කෙනෙක්ට comfortable විදිහට මේ වගේ දෙයක් කරන්න සහ මොන වගේ aspects cover වෙන්නේ මේ psychology යටතේ මේ architectural lighting design වල? design process එකේදී අපි most important parameter එකක් විදිහට මේ psychology එක ගැන හිතනවා. එතකොට psychology එක කියන එක link වෙන්නේ අපි design කරන space එකේ user ට කොහොමද ඒ අපේ design එක feel වෙන්නේ කියන එක මත. ඒක
not only lighting, interior, architecture, all the designs ඒකට හවුල් වෙනවා. ඒ අතර lighting design එක ගැන කතා කරාම අපි space එක use කරන්නේ මොන වගේ crowd එකක්ද කියන එක understand කරගෙන ඒ අනුව අපි design කරනවා light parameters, lighting effects, කොච්චර light level එකක් maintain කරන්න ඕනද, lighting වල contrast එක කොහොමද, ඒ contrast එක ඒ users ලට feel වෙන්නේ කොහොමද කියලා design එකට එකතු කරගන්නවා. ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් වල තියෙන සයිකොලොජි එක තමයි අපි විතර දැනගත්තේ. අපි ඊළඟ කතා කරමු ස්නෙනුෂත් කලින් සඳහන් කරා මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් වල ස්ටෙප්ස් 6ක් තියෙනවා කියලා. Internationally අපේ recommended process එකක් තියෙනවා designs වලට. ඒක lighting design, architectural design, interior design මේ හැම දෙයකටම මේ බලපානවා. ඒකේ stages 6ක් තියෙනවා මම කලින් කිව්වා වගේ. first stage එකේදී කරන්නේ අපි design brief එකක් ගැන කතා කරන්නේ. මේ design එක කරන්න ඕනි project එක කොහෙද තියෙන්නේ, මොනවාද ඒ project එකේ aspects, client මොනවාද deliverables, final output එක විදිහට බලාපොරොත්තු වෙන project එකේ ඒ project එකේ ඒ building එකේ හරි ඒ space එකේ හරි මොකක්ද use එක, මොකක්ද benefits ඒ use කරන අයට ඒ වගේ design brief එකක් ගැන කතා කරනවා. එතකොට ඒකේ needs parameters needs තියෙනවා නම් ඒක ගැන මොනින් කතා කරනවා. මොකද අපිට ඒ අනුව තමයි design guideline එකක් විදිහට ඒක පාවිච්චි කරගෙන තමයි දිගටම design කරන්න වෙන්නේ. stage 2 එකේදී අපි concept එකක් ගැන කතා කරනවා. design concept එකක් ගැන. එතනදී අපි අනිත් design team එකත් එක්ක architects, interior designers, landscape architects, electrical consultants මේ ඔක්කොම එකතු වෙලා අපි design workshops තියෙනවා. සමහරවිට දවස් 2-3 අපි design workshops තියෙනවා අපිට මේ project එක හරියට understand කරගන්න. එක professionals ලගේ design ideas වමාරු කරගන්න. ඒගොල්ලෝ අපි sketches මගින් අපි design ideas අපි වමාරු කරගන්න. නැත්නම් අපි poly presentations කරනවා, renderings කරනවා. මේ විදිහට අපි අපේ design ideas වමාරු කරගෙන අපේ conceptual designs ටික අපි finalize කරගන්නවා. Stage 3 එකේදී අපි කතා කරන්නේ schematic design concepts. එතනදී අපි drawings produce කරන්න පටන් ගන්නවා. අපේ interior design එකෙන්, architecting, landscape architecting අපේ drawing වලින් අපි lighting locations කොහෙද, මොන පැත්තටද angle කරන්නේ, මොන වගේ features අපි highlight කරන්නේ, ඒ අනුව light fittings locate කරලා අපි first stage එකේදී drawings produce කරන්න පටන් ගන්නවා. ඊට අදාළ sketches, ඊට අදාළ සමහර technical documents produce කරන්න පටන් ගන්නවා. සමහර වෙලාවට සමහර light level calculations මේ ඔක්කොම කරගෙන අපි stage 3 එක concept schematic design එක complete කරගන්නවා. ඊට පස්සේ අපි යනවා stage 4 එකට. මේකෙත් තමයි detail design එක කරන්නේ. detail design එකේදී අපි drawings වලට අමතරව ඒ කියන්නේ layout drawings වලට අමතරව elevations, ඒවයේ further details, light fittings and specifications, මොනවාද ඒවයේ lighting parameters ඒ ඔක්කොම documentation කරලා ඒ documents ටික අපි client submit කරනවා. ඊට පස්සේ මේ design එක තමයි client end එකට දාන්නේ. client end එකට දැම්මම project එක contract එකකට award කරලා project execution එක start කරනවා. එතනදී අපි execution stage එක යනවා. ඒක තමයි stage 5 එක. stage 5 එකේදී අපි site එකට site visits යනවා. සමහර mock-ups, demonstrations කරනවා site එකේදී. contract එකට තියෙන questions, queries වලට අපි answer කරනවා. සමහර practical problems වෙනවා execution එකේදී. ඒවට අපි අනිත් consultant ලත් එක්ක එකතු වෙලා සමහර කරලා solutions දෙනවා. මේක වෙන්නේ execution process එකේදී. project එක construction complete වෙනකන් මේ process එක යනවා. site meetings ඒ වගේ දේවල් සිද්ධ වෙනවා. ඊට පස්සේ ඒ stage එක complete වුණාම construction එක complete වුණාම final stage එක stage 6 එකේදී තමයි testing commissioning කරන්නේ lighting system එක. lighting system එක අපේ design intent එකට හරියට තියෙනවද, මොනවාද ඒවයි තියෙන ප්‍රශ්න, ඒ වගේ අපි snap list එකක් හදනවා. මොන හරි installations වල වැරදි තියෙනවා නම් ඒව correct කරන්න ඕන තැන් සහ ඒව correct කරන්න ඕන කොහොමද කියන එක අපි snap list එකකින් දෙනවා contractor සහ client මේ ටික correct කරන්න කියලා. ඊට අමතරව
එක්සාම්පල් එකක් විදිහට අපි හිතමු ලයිටින් කන්ට්‍රෝල් සිස්ටම්ස් තියෙන ඒරියාස් තියෙනවා. උදාහරණයක් විදිහට අපි රෙස්ටොරන්ට් එකක් ගත්තදී රෙස්ටොරන්ට් එක උදේ 6:30 නම් පටන් ගන්නෙ. 6:30 නම් අපි කොහොමද ලයිට් ලෙවල්ස් මේන්ටේන් කරන්නේ? මොන වගේ ඉෆෙක්ට්ස්ද අපි ඒ ටයිම් ටු ටයිම් ප්‍රෝග්‍රෑම් කරන්නේ? ඒ ඔක්කොම අපි සෙට් කරනවා. හැන්ඩ්‍රයිව් කොහොමද පටන් ගන්න? දවල්ට මොන ලයිට්ස් ඔන් කරලා තියන්නේ? ඒකයි ඩිමින් පර්සන්ටේජස් මොනවාද? ඒ ඔක්කොම අපි ලයිටින් කන්ට්‍රෝල් සිස්ටම් එකත් එක්ක ප්‍රෝග්‍රෑම් කරලා ඒක සේව් කරලා තියෙනවා. ඊට පස්සේ ඒක ඔටෝමැටිකලි රන් වෙනවා හැමදාම. සමහර කාලයක් මැනුවල් ඕවර්රයිඩ් එකක් දෙනවා. අපි හිතමු ලයිට් ලෙවල්ස් අපි කියන ටයිම් එක අනුව නෙමෙයි නම් වෙනස් වෙන්නේ. සමහර කාලවලට early අඳුර වැටෙනවා. ඒ වගේ වෙලාවට ලයිට් ලෙවල්ස් වැඩි කරගන්න මැනුවලි අපි ඔප්ෂන්ස් දෙනවා ඔපරේටර් එකට. ඉතින් ඒ ඔක්කොමත් කරලා අපි ෆයිනල් හෑන්ඩින් ඕවර් එක කරනවා ස්ටේජ් 6 වලදී ක්ලයන්ට්. හරි අපි ඊළඟට දැනගන්න කැමති මිස් නිටිෂාගෙන් මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් වලදී ප්‍රයිසිං කොහොමද? මොකද ක්ලයන්ට් කෙනෙක්ට සමහර මේක වැදගත්ම කාරණාවක් වෙනවා ප්‍රයිසිං තමන්ගේ බජට් එක තීරණය කරගන්න මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් ප්‍රොසෙස් එකට මේ ප්‍රොසෙස් එක ගියාට පස්සේ කොයි වගේ බජට් එකක් ඒගොල්ලන්ට ඇලොකේට් කරන්න ඕනේද මේ වගේ දෙයකට කියන එක ගැන අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරමු. ඔව් ලංකාවේ ලෝකල් ප්‍රොජෙක්ට්ස් ගත්තාම ගොඩක් වෙලාවට බජට් ප්‍රශ්න එනවා. මොකද ගොඩක් වෙලාවට අපිට හම් වෙන උත්තරේ තමයි මුලදීම අපි ක්ලයන්ට් කෙනෙක්ගෙන් මෙහොතේ මොකද්ද බජට් එක කියලා. ගොඩක් වෙලාවට අපිට හරි ඉන්ඩිකේෂන් එකක් හම් වෙන්නේ නැහැ. අපිට කියන්නේ හොඳට ඩිසයින් කරලා දෙන්න. අපි බජට් එක ඒ අනුව පස්සේ බලමු කියන එක. ඉතින් සමහරක් වෙලාවට අපි හොඳට ඩිසයින් කරලා බජට් එක බලුවාම ඒගොල්ලෝගේ බජට් එකට වැඩි වෙලා සමහරකට ආයෙ අපිට රීඩිසයින්ස් වලට යන්න ගිය අවස්ථාවක් තියෙනවා. නමුත් මුලදීම අපිට ප්‍රයිස් ඉන්ඩිකේෂන් එකක් බජට් එක ගැන ඉන්ඩිකේෂන් එකක් දෙනවා නම් නැත්නම් බජට් එකක් කියලා නම් මේ බජට් එක ඇතුලේ ඩිසයින් කරන්න කියලා ඒක අපිට හරිම ලේසි. ඒ කියන්නේ රීවර්ක් කරන්න ඕනේ ආයෙ ඩිසයින් එක වෙනස් කරගෙන බජට් එක මැච් කරන කියන කාර්යයට යන්න ඕනේ වෙන්නේ නැහැ. හැබැයි ජෙනරල් ගත්තහම දැන් අපි ලයිට් ෆිටින් ප්‍රොඩක්ට් එක නේ ගොඩක් වෙලාවට ප්‍රයිස් වෙන්නේ. ඉන්ස්ටලේෂන් ගත්තොතින් ඒකේ සේම් ප්‍රයිස්. ඉන්ස්ටලේෂන් ප්‍රයිස් එක පොයින්ට් වයරින් ප්‍රයිස් එක ඒක ගොඩක් වෙලාවට සාමාන්‍ය ස්ටෑන්ඩඩ් ප්‍රයිස් එකක් තියෙනවා ලංකාවේ මාකට් එකේ. නමුත් ප්‍රොඩක්ට් එක ගත්තාම ප්‍රොඩක්ට් වල ප්‍රයිස් එක ගොඩාක් වේරි වෙනවා. එතනින් තමයි ඔය බජට් එක වෙනස් වෙන්නේ. Chinese brands තියෙනවා, China manufacturing කරන products තියෙනවා, European brands තියෙනවා, Europe manufacturing කරන products තියෙනවා. මේවේ quality එකේ difference එකක් තියෙනවා අනිවාර්යයෙන්. එතකොට ඒ quality එකේ difference එකත් එක්ක price එකක් වෙනස්. එතකොට අපිට මුලදීම කියනවා නම් අපිට තියෙන්නේ බජට් එක මෙච්චරයි කියලා සමහරක් වෙලාවට ඒක Chinese හොඳ brand එකකින් අපිට comply කරගන්න පුළුවන්. එහෙම නැත්නම් high end products වලට යනවා නම් ඇත්තටම එතන ලොකු බජට් එකක් තියෙන්න ඕනේ. නැතුව අපිට high end product එකකින් ඒ ඩිසයින් එක කරගන්න බෑ. දැන් සමහරක් වෙලාවට තියෙන සමහර ඩිසයින් ඉෆෙක්ට්ස් අපි ෆයිනලයිස් කරද්දී ක්ලයන්ට් එකේන මේ ඉෆෙක්ට්ස් අපි ෆයිනලයිස් කරනවා. හැබැයි මේ ඉෆෙක්ට්ස් ගන්න මේ quality high quality brands use කරන්න වෙනවා කියලා. එතනදී අපිට ඒකට approval හම්බ වෙනවා. එතකොට අපි කරන්නේ අපි කම්බයින් කරනවා. අපි ස්පෙෂල් ෆීචර්ස් වලට high end products වලින් ගිහිල්ලා අනිත් තැන්වලදී අපි medium products use කරලා බජට් එක හදලා දෙනවා client ගේ තියෙන available මේකත් එක්ක. අපි මේ වීඩියෝ එකේ අන්තිම පාර්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි අද කතා කරා ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් කියන්නේ මොකක්ද සහ ඒකේ තියෙන ෆිලොසොෆි එක මොකක්ද, ඒ ඩිසයින් ප්‍රොසෙස් එක මොකක්ද, ප්‍රයිසිං මොනවාද, ඒ වගේම ෆියුචර් ට්‍රෙන්ඩ්ස් මොනවද කියන එක ගැන අපි දැන් කතා කරන්න සූදානම්. මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් එක කොහොමද හරියටම වෙන්නේ? උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ආර්කිටෙක්ට් කෙනෙක් හෝ ඉන්ටීරියර් ඩිසයිනර් කෙනෙක් ඩිසයින් එක ගෙනාවට පස්සේ කොහොමද මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් වලින් මේ ඩිසයින් එක ඉම්ප්‍රූව් කරන්නේ, ලයිටින් කොහොමද ඒකේ හදන්නේ කියන එක ගැන අපි උදාහරණ අරගෙන කතා කරන්න සූදානම්. අපි බලමු කොහොමද නැත්නම් ප්‍රොජෙක්ට්ස් කීපයක් අරගෙන මේ ප්‍රොජෙක්ට් එක කොහොමද මේ ලයිටින් ඉම්ප්‍රූව් වෙන්නේ, ලයිටින් ඉම්ප්‍රූව් කරලා තියෙන්නේ කොහොමද මේ ආර්කිටෙක්චරල් ලයිටින් ඩිසයින් යූස් කරන්නේ. ෆස්ට් ප්‍රොජෙක්ට් එක විදිහට අපිට මට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් ඔයාලට ඇට්ලාන්ටිස් හොටෙල් ඩුබායි. මේක තමයි මගේ ලයිෆ් එකේ ෆස්ට් ප්‍රොජෙක්ට් එක. දැන් මේකේ බැලුවාම
ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩක් ඉන්ටිග්‍රේටඩ් වෙලා තියෙනවා ලයිටින් සිස්ටම් එක ඉන්ටීරියර් ඩිසයින් එකට සහ ආකිටෙක්චර් එකට ඔයගොල්ලන්ට ලයිට් සෝසස් විසිබිලිටි එක අඩුයි. නමුත් ලයිට් ඉෆෙක්ට් එක පේනවා. ඊළඟ ප්‍රොජෙක්ට් එක අපි කතා කරමු හිල්ටන් රිෆර්බිෂ්මන්ට් එක කළා. මේක ගත්තාම මේ ලොන්ච් එකේ තියෙන සීලින් එකේ අපි ඉන්ටිග්‍රේට් කරලා තියෙන ලයිටින් ගත්තාම ඒක ස්පෙෂල් ලයිට් එකක් කෝල්ඩ් කැතෝඩ් කියලා හරිම පවර්ෆුල්. ඒ වගේම ඉන්ඩිරෙක්ට් ලයිටින් තමයි දෙන්නේ. ඒ වගේ ඉෆෙක්ට්ස් තමයි අපි මේකේ මේන්ටේන් කරලා තියෙන්නේ. ඊට අමතරව බෝල් රූම් එක අපි ඩිසයින් කරා. නමුත් තාම ඒක ෆර්දර් ස්ටේජ් එකකට තමයි ඩිලිවර් වෙන්න නියමිත. මේකදී බැලුවහම පේනවා අපි ටේබල්ස් තමයි ස්පොට් කරලා තියෙන ලයිටින් වලින් ජෙනරල් ලයිටින් වලට අමතරව ඊට අමතරව ඩෙකොරේටිව් ලයිටින් උත් තියෙනවා. ඊළඟ ප්‍රොජෙක්ට් එක ගත්තොතින් House of Fashions බොරැල්ල ෆැසාඩ් ලයිටින් සිස්ටම් එක. මේ ෆැසාඩ් ලයිටින් සිස්ටම් එක ගොඩක් ස්පෙෂල් ලයිටින් සිස්ටම් එකක්. මේක අපි මුලදී ඩිසයින් කරද්දී කොලම්ස් හයිලයිට් කරන එකට අමතරව අපේ මේ ලීනියර් ලයිටින් ඩිසයින් එකකුත් තියෙනවා. නමුත් බජටරි ඉෂුව එකක් අනුව මේ ලීනියර් ලයිටින් සිස්ටම් එක අපි කැන්සල් කරන්න සිද්ධ වුණා. අපි කොලම්ස් තමයි ඒකේ ගොඩක් හයිලයිට් කරේ. ඒක තමයි අපේ ආකිටෙක්චරල් ෆීචර් එක විදිහට අපි සිලෙක්ට් කරගත්තේ. මේ ලයිටින් බීම්ස් ගත්තොතින් ඒ මුළු කොලම් එකම එකම ගානට වොෂ් වෙනවා ලයිට් එකෙන්. ඒක තමයි ලයිට් ෆිටින්ග්ස් වල ස්පෙસિෆිකේෂන් එක අපි සිලෙක්ට් කරගත්තපු. ඒක වෙනස තියෙන්නේ ඒක. තව එක්සැම්පල් එකක් විදිහට අපි හිතුවතින් ස්පා එකක ලයිටින් ඩිසයින් එක කොහොමද කරන්න කියලා. දැන් මේ ෆස්ට් ඉමේජ් එකෙන් ඔයගොල්ලන්ට පේනවා අපිට ඉන්ටීරියර් ඩිසයින් එකෙන් එයාගේ ඩිසයින් ඉන්ටෙන්ට් එක හම්බ වෙනවා. මේකෙත් ලයිටින් ඉෆෙක්ට්ස් දාලා තියෙනවා. නමුත් ලයිටින් ඩිසයින් එකේ ස්කෝප් එක තමයි මේක ෆර්දර් ඉම්ප්‍රූව් කරන එක. මේකේ ටෙක්ස්චර්ස්, මේකේ මැටීරියල්ස්, මේකේ හයිලයිට් කරන්න ඕන මොන ෆීචර්ස්ද, හයිලයිට් නොකරන්න ඕන මොන ෆීචර්ස්ද කියලා හරියට අයිඩෙන්ටිෆයි කරගන්න එක. ලයිටින් ඉන්ටීරියර් ඩිසයින් එකට 100% ඉන්ටිග්‍රේට් කරගන්න එක. මේ වගේ දේවල් අපි කරලා මේ ලයිටින් ඩිසයින් එක ඉන්ටීරියර් ඩිසයින් දෙන ලයිට් රෙන්ඩරින් එක අපි තවදුරටත් මෙන්න මේ විදිහට ඉම්ප්‍රූව් කරගන්නවා. මේකදී ඔයාලට පේනවා අපි සිලෙක්ටඩ් ෆීචර්ස් විතරයි හයිලයිට් කරලා තියෙන්නේ. ඒ වගේම ස්පා එකකදී අපි ලෝ ලයිටින් ලෙවල් එකක් මේන්ටේන් කරගන්නවා යූසර්ට කම්ෆර්ටබල් වෙන විදිහට. ඒ වගේම ගොඩක් වෙලාවට ඉන්ඩිරෙක්ට් ලයිටින් අපි යූස් කරගන්නවා. මොකද නැත්තම් ඩිරෙක්ට්ලි ඇහැට එද්දී ඒක කම්ෆර්ටබල් නැති නිසා. ඒ වගේ ඩිසයින් ඇස්පෙක්ට්ස් මත අපි මෙන්න මේ විදිහට මේ ඉන්ටීරියර් ඩිසයින් එකේ අපේ ලයිටින් ඩිසයින් එක ඉම්ප්‍රූව් කරගන්නවා. දැන් මේ ඉමේජ් එකෙන් ඔයගොල්ලන්ට පේනවා ට්‍රීට්මන්ට් කරන අවස්ථාවකදී අපි ලයිටින් ලෙවල්ස් එහෙම නැත්නම් සීන් එක එහෙම නැත්නම් ලයිටින් මූඩ් එක කොහොමද මේන්ටේන් කරගන්නේ කියලා. මේවා අපිට ඔක්කොම ලයිටින් කන්ට්‍රෝල් සිස්ටම් එකක් through ප්‍රෝග්‍රෑම් කරලා තියන්න පුළුවන්. ඒ අවශ්‍ය වෙලාවට within one press of button අපිට මේ changing කරගන්න පුළුවන්. Heavens.lk YouTube channel එකේ අද වීඩියෝ එකේදී අපි කතා කරේ architectural lighting design කියන මාතෘකාව ගැන. අපි හිතනවා අද මේ වීඩියෝ එකේදී ඔයගලන්ට වැදගත් දෙයක් අපිට අරගෙන යන්න පුළුවන් වුණා කියලා. විශේෂයෙන්ම මොකද්ද මේ architectural lighting design කියන්නේ තැන ඉඳලා අපි ඒක examples අරගෙන අපි අද මේ වීඩියෝ එකේදී explain කරා. ඉතින් අද වීඩියෝ එක මේ විදිහට ඔයගලන්ට අරගෙන අපිට සම්ප්‍රදායකත්වය දක්වා මිස් නිරුෂා Candela Lighting Design Private Limited කියන ආයතනයේ ඕන විදිහට වැඩ කරනවා. අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා අද දවසේදී මේ වීඩියෝ එක මේ විදිහට අරගෙන අපිට උදව් වුණාට. ඒ වගේමයි Heavens.lk YouTube channel එක අපි subscribe කරන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. මේ වගේ වීඩියෝස් අපි ඉස්සරහටත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම house construction වලදී වගේම house renovation ඇතුළු construction field එකට අදාළ වෙන construction field එකේදී ඕගොල්ලන්ට අවශ්‍ය වෙන තොරතුරු අරගෙන තමයි අපි මේ විදිහට වීඩියෝස් අරගෙන එන්නේ. දිගටම රැඳලා ඉන්න කියලා ආරාධනා කරනවා Heavens.lk අපේ YouTube channel එකත් එක්ක.